හලෝ කොහොමද ඔයාලට මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. අද vlog එක පටන් ගන්න පාර මැද ඉඳන් මං vlog එකක් කරනවා කියලා හිතන් හිටියේ නෑ. හැබැයි ඉතින් මං vlog එකක් කරන්න පටන් ගත්තා. ඒකයි පාර මැද ඉඳන්ම පටන් ගත්තේ. ඉතින් අද 31 නෑ අද පළවෙනිදා ඊයේ තමයි මේක කරේ. ඊයේ 31 ඉතින් අපි අපේ පවුල හැමෝම එකතු වෙලා ටවුන් එකට ආවා 31 රෑ සෙලිබ්‍රේට් කරන්න. ටවුන් එක කියන්නේ එහෙම ලොකු දුරක් නැහැනේ. අපි ඇල්ලලා ටවුන් එකටම අපිට යන ලොකු දුරක් නැහැ. විනාඩි 4-5න් යන්න පුළුවන් පයින්. ඉතින් ඒ නිසා අපි ඩිනර් එකකට අද එළියට ආවා. ඉතින් මම හිතුවා ඒකේ vlog එක ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනි කියලා. අපි දැන් තමයි ටවුන් එකට ආවේ. එහෙනම් බලමු අපි අද කොහෙද යන්නේ කියලා. හරි ඔන්න මේ තමයි ඇල්ල ටවුන් එක. මෙතන තියෙන තනිකරම රෙස්ටෝරන්ට් හොටෙල්ස් කැෆේ ඒවා විතරයි මේ හරිය තියෙන්නේ. ඔයාලා ඇවිල්ලා තියෙනවා නම් ඔයාලා දන්නවා අපි අද යන්නේ හොටෙල් 360 හොටෙල් ඇන්ඩ් රෙස්ටෝරන්ට් මං හිතන්නේ එක. ඒකට තමයි අපි අද යන්නේ. අපි ඒකට ගිහින්නම් දින අරන් නෑ. හැබැයි ගෙදරට ගෙනල්ලා කාලා තියෙනවා. ඒකේ කැමරා රසයි. ඒ නිසා අපි හිතුවා අපේ ෆැමිලි එකම අද එහෙට යනවා කියලා. ෆැමිලි එකම කිව්වට අම්මයි තාත්තයි ආවේ නැහැ. අම්මලා තාත්තලා ලොකු අම්මලා කවුරුත් ආවේ නැහැ. අපි විතරයි ආවේ. මෙන්න මේක තමයි රෙස්ටෝරන්ට් එක. ඔයාලා කලින් ඇවිල්ලා තියෙනවා නම් ඔයාලා දන්නවා. ඒකේ කෑම හරිම රසයි. තාම ක්‍රිස්මස් ඩෙකොරේෂන්ස් අයින් කරලා නැති නිසා හරිම ලස්සනයි හැම රෙස්ටෝරන්ට් එකක්ම. මම මේ වීඩියෝ එකට එෆෙක්ට් යූස් කරන්නේ නැහැ. මොකද ඒක අර නැචරල් කලර්ස් පේන්න ඕන නිසා. මොකද ක්‍රිස්මස් ට්‍රී එක එහෙම නැත්නම් කලර්ස් වෙනස් වෙනානේ. ඉතින් ඒ නිසා එෆෙක්ට් යූස් කරේ නැහැ. අපි දැන් යනවා කන්න. මං හිතුවේ නෑ vlog එකක් කරන්න පුළුවන් වෙයි කියලා. මොකද අපිට සෙට් උනේ ඇතුළෙම තිබ්බ ටේබල් එකක්. අපේ කට්ටිය ටික වැඩි නිසා එතන අපිට කැන්ඩල් ලයිට් ඩිනර් එකක් තමයි ගන්න ඕනේ. ඉතින් මං හිතුවේ නෑ පෙනෙයි කියලා වීඩියෝස් වලට. හරිම ලස්සනයි. එතන බෑන්ඩ් එකක් ප්ලේ කරා. ඔන්නෝම අපි ආවා එතනට කන්න. අපිට ටේබල් දෙකක් ලං කරලා අපි හැමෝටම හරියන විදියට සෙට් කරලා දුන්නා. ඔයාලාට මේ අය අලුත්නේ. මේ අපේ ලොකු තාත්තගේ ළමයි. අපේ සහෝදරයෝ. ඉතින් අපේ ෆැමිලිස් දෙක තමයි ඔය දෙකට එකතු වෙන්නේ. ඉතින් එයාලත් එක්ක තමයි අපි අද ආවේ. මේ ඉන්නේ අපු කට්ටිය. හලෝ. අපි ටවුන් එකට ආවේ මං හිතන්නේ ගෙදරින් 8ට විතර. අපි ඇවිල්ලා අපේ ප්ලෑන් එක තිබුණේ 12 වෙනකන් ඉන්න ටවුන් එකේ. මොකද මෙහි මේ ගෙස්ලා ඉන්න නිසා යාලා කවුන්ට් කරලා නිව් ඉයර් එක සෙලිබ්‍රේට් කරනවා 12ට හරියටම. ඉතින් අපිට වෙනදාට අපි එක ගෙදර ඉඳන් අහගෙන ඉන්නවා. අපිට අද ඕනි වුණා ඒක අනිවාර්යෙන් බලන්න. ඉතින් ඒ නිසා අපි 12 වෙනකන් ඉන්න හිතුවා. අපි ඔඩර් කරපු කෑම ටිකත් ආවා. ඔයාලට පෙනෙයිද නම් දන්නේ නෑ. ඔයාලට පේනවනේ කැන්ඩල් එකකින් තමයි අපි කෑවේ. ඒ නිසා වීඩියෝ එක පැහැදිලි මදි ඇති. මේ ඉන්නේ ලොකු තාත්තගේ ලොකුම පුතා. එයා තමයි අපේ පවුලේ වැඩිමලා. මේ තියෙන මං ගත්ත එක ඔයාලට හිතා ගන්න පුළුවන් මගේ ගෑස්ට්‍රික් තත්ත්වය දැන් කොහොම ඇතිද කියලා. දන්නෙම නැතුව 8 ඉඳන් 11:00 විතර වෙනකන් අපි කෑවා. 11:00 නෙමෙයි 11:50 විතර වෙනකම් අපි මිනි ගත්ත හැමදේම වගේ හැමෝම බෙදාගෙන කෑවා. ඉතින් ඇත්තටම ඒක වෙනම ෆීලිං එකක්. පවුල හැමෝම එකතු වෙලා එන්ජොයි කරනවා කියන එක වෙනම ෆීලිං එකක්. ඉතින් ඔයාලටත් පුළුවන් වෙලාවට ඔයාලගේ ෆැමිලි එකත් එක්ක සතුටු වෙන්න
ගෙදරදී වුණත් පුංචි දෙයකින් හරි ෆැමිලි එක සතුටින් තියන්න පුරුදු වෙන්න. එතකොට මේ මැඩම් කොහේ ගියත් එයාගේ වැඩේ නටන එක තමයි. අයියවත් ඇදගෙන නටන්න try කරේ. හැබැයි අයියා ලැජ්ජාවෙන් හිටියේ. හැබැයි ඉතින් එයාට ඒව අදාළ නෑ. තැන්න කොහෙද ඉන්නේ කවුද ඒව අදාළ නෑ. එයා තනියම නැටුවා. එතන හිටපු ඔක්කොම එයාලා කැම කනවට වඩා මේ මැඩම් දිහා බලාගෙන හිටපු එක තමයි කරේ. ඊට පස්සේ හිමින් කාලය ඉවර වෙලා අයියලාත් ගිහිල්ලා ඩාන්ස් කරා. එතන හිටපු හැමෝම වගේ වෙලේ ඩාන්ස් කරා. ඒ නිසා අයියලා ගියා, අක්කලාත් ගියා. මට නම් යන්න මූඩ් එකක් තිබ්බේ නෑ. මොකද මම අර සැර කොත්තුව කාලා මට ආයි ගෑස්ටික් වැඩි කියලා. ඔන්නෝම 12 වුණා. ඉතින් බලමු කොහොමද 12 වුණ එක අපි සෙලිබ්‍රේට් කරේ කියලා. ඔන්න එහෙනම් ඉතින් ඒ විදියට ලස්සන අලුත් අවුරුද්දක් ලැබුවා. ඉතින් ඔයාට 2022දී හැබෑ කරගන්න බැරි වුණ හැම හීනයක්ම මේ අවුරුද්දේදී හැබෑ කරගන්න පුළුවන් වේවා කියලා මං ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔයා ආසාවෙන් ඉන්නේ කොහොමද? ඒ විදියටම හැමදේම ඉෂ්ට වෙන්න කියලාත් මං ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඔයාලා හැමෝටම නිදුක් නිරෝගී සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. Thank you for watching. අලුත් අවුරුද්දේ අලුත් vlog එකකින් ආයෙත් හම්බෙමු. Bye bye. පරිස්සමින් ඉන්න හැමෝම ජය වේවා.